Hello guys, good morning. ඉතින් මං අද මේ ආවේ කැම්පස් එකට. කැම්පස් එකේ ගෲප් අසයින්මන්ට් එකක් තිබුණා. ඉතින් ඒකේ වැඩවලට තමයි අපි හැමෝම මේ වැඩ කරන්නේ. මං මුලින්ම කියන්නම් මොකක්ද මේ අපේ ගෲප් වර්ක් එක කියලා. අපිට කන්සෙප්ට් එකක් හම්බෙලා තිබුණා ලීබ්‍රා කියලා. ඉතින් මේ කන්සෙප්ට් එකට අපි අපේ හෙඩ් ඩ්‍රෙස් එක, මේකප් එක මේ හැමදේම හදන්න ඕනේ. මේ තියෙන අපේ කන්සෙප්ට් බෝඩ් එක. ඉතින් අපි සිලෙක්ට් කරගත්ත මොඩල් තමයි මෙයා. ඉතින් අපි ඔන්න වැඩ ටික පටන් අරගෙන තිනවා ඔයාලට පේනවා ඇති. ඒ කොහොම වුණත් අපි මේ බියුටි ෂොට්ස් ටික ගන්න දැන් උදේ ඉඳලම හෙඩ් ඩ්‍රෙස් එක හදලා මේකප් කරලා ඔක්කොම කරලා අපි සිලෙක්ට් කරගත්තේ නුගේගොඩ ප්ලේස් එකක් ස්ටුඩියෝ එක විදිහට. ඉතින් හවස 5ට විතර අපි ස්ටුඩියෝ එක පැත්තට ආවා ෆොටෝස් ටික ගන්න. ඉතින් මේ විදිහට තමයි එතන ලොකේෂන් එක තිබුණේ. ඉතින් අපි හැමෝම මේ විදිහට ෆොටෝස් ගොඩක් ගත්තා එයාගේ. මම ඊට පස්සේ මම සිලෙක්ට් කරලා එඩිට් කරපු ෆොටෝස් ටිකත් මේ වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා. මුලින්ම තව දෙයක් කියන්න අමතක වුණා. දැන් ගොඩක් අය හිතනවානේ මේ මොනවද මේ ෆැෂන් ඩිසයිනර් කෙනෙක් කියන්නේ කියලා. නෑ, ඇත්තටම ෆැෂන් ඩිසයිනර් කෙනෙක් කියලා කියන්නේ හැම වෙලේම ඇඳුම් මහන එකවත් ඇඳුම් ඩිසයින් කරන එකවත් නෙමෙයි. ඊට වඩා ගොඩාක් දේවල් එයාට ඒ සබ්ජෙක්ට් ගැන ඉගෙන ගන්න තියෙනවා වගේම ගොඩක් දේවල් කරන්නත් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ එක සබ්ජෙක්ට් එකක් අපි හිතුවේ නැති සබ්ජෙක්ට් එකක් අපිට ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ බියුටි ෂොට්ස් ටික තිබ්බේ. කතාව අතරමඟදී ඒකත් මතක් කරන්න එපා. ඉතින් මේ විදිහට තමයි එදා දවස් අපේ ගෙවිලා ගියේ. ඉතින් අමතක කරන්න එපා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉස්සරහටත් මේ වගේ ලස්සන ව්ලොග් එකක් අරගෙන එන්නම්. බයි බයි.